ಅರ್ಥ ನಿರೂಪ ತಮಾಯಿ ಮಿನಿಸುಂಗೆ ಪರಮಾಧಿಪತ್ಯ ಬಲಯ ತಿಯನ್ನ ಜನತಾವಟಿಕೆ ಏ ಜನತಾಗೆ ಪರಮಾಧಿಪತ್ಯ ಬಲಯ ಮತಿವರ್ಣದಿ ಪಾವಿಚಿಕರನ್ನ ಟೋನ ಏ ಮತಿವರ್ಣ ಹಟ್ಗೆಟ ಶ್ರೇಷ್ಠಾಧಿಕರಣ ಅರ್ಥ ದಾಕ್ವಲ ತಿಯನ್ನ ಜನಾಧಿಪತಿವರ್ಣೆಯ ಪಾರ್ಲಿಮೆಂಟ್ ಮತಿವರ್ಣೆ ಅಡು ತೀಂದು ರಾಶಿಯಕ ತೀರ್ಣೆ ಕಲ್ಲ ತಿಯನವಾ ಕಾಲೆ ಅನ್ನ ಅಡು ಕರಲ ಚಂದೆಗಟ ಅನ್ನಟ ಪುಳುವಾ ಮುಗದ ಪರಮಾಧಿಪತ್ಯ ಏಕೆಂ ವಡಿವೆನವಾ ಜನತಾವಟ ತೀರ್ಣೆ ಕರನ್ನ ಅವಸ್ಥಾವಕ್ ಲಭಿನವ ಕೇಳ ಹಬೈ ಕಾಲೆಯ ದೀರ್ಘಕರನ್ನಟ ಬ್ಯಾ ಏಕೆ ಕಥಾ ದೆಕಾಕ್ ನೆ ಶ್ರೀಲಂಕಾವ ಕೇಳ ಕೇನೆ ಮೊನ ಅಡುಪಾಡು ತಿಬುನಾ ತೆದ್ದಾಶ್ರಮಸೆ ತಿಸ್ ಎಕೆ ಇಂದಲ ಸರ್ವಜನ ಚಂದ ಬಲಯ ಎಕ್ಕ ದಿಕಟ ಪಾವಿಚ್ಚಿಕರಪು ರಟ ಹೆಮ ಕಾಲೇಕಟಮ ಕಾಲೇಮ ನಿಯಮಿತ ಕಾಲೇ ರಟ ಪಾಲನೆ ಕಿರೀಮ ಸಂದಹಾವೋ ಮತಿವರ್ಣ ಏ ಕಾಲಟ ಕರ್ಲತೀನು ಎಕ್ಕಮ ಎಕ್ಕ ವತಾವ ಇತಿಹಾಸೆ ನಿಯಮಿತ ಕಾಲೇಟ ಮಹಾಮತಿವರ್ಣೆಯ ಪ್ಯವತ್ವೇನೆ ಅತ್ತೆ ಏಕ ಯದ್ದಾಶ್ರಮಸಿ ಅಸೂ ದೆಕೆ ಎಕ್ಸಜ್ಜಾತಿಕ ಪಾಲನ ಕಾಲೇದಿ ಗರು ಅಗ್ರಾಮಾತ್ಯ ಹಟಿಯ ಹಟಿಯಟ ಹಿಟಿಯೇ ಹಿಟಪು ಜನಾಧಿಪತ್ಯುಮ ಅಪೇ ರಣಸಿಂಹ ಪ್ರೇಮದಾಸ ಮತ್ತುಮ ಜನಾಧಿಪತ್ಯುಮ ಹಟಿಯಟ ಹಿಟಿಯೇ ಜಯ ಜಯವರ್ಧನ ಮತ್ತುಮ ಏಗೊಳ್ಳ ಏಕತು ಎಲ್ಲ ಏ ಕಾಲೆ ಅಪಿ ಕಿವೇ ಲಾಂಪು ಕಲಗೆ ಡಿಸೆಲ್ಲಮ ಕಿಯಲಿಂಗ ಏ ಲಾಂಪು ಕಲಗೆ ಡಿಸೆಲ್ಲಮ ಅದ್ದಾಲ ಜನಮತ ವಿಚಾರಣೆ ಅದ್ದಾಲ ವಸರ ಪಹಕ್ ಹಯಾಕ್ ಚಂದೇ ಕಲ್ದಮ್ಮ ಏ ಅರುಣಾಮ ಕಿಸಮದ ಅವಶ್ಯಕ ಮೇರಟೆ ಜನತಾವಹೋ ಅಧಿಕರಣೆ ಇದರ್ಲನೆ ಚಂದ್ಯಾ ಕಲ್ದಾನ್ ಚಂದ್ಯಾ ಕಲ್ದಾನ್ ವಿಧಿಯನ್ನೇ ಪ್ರಥಮ ವತಾವಟ ದಹಾಟವನ ಸಂಶೋಧನೆ ಜನಾಧಿಪತ್ಯಮಾಗೆ ಕಾಲ ಪರಿಚ್ಛೇದೇಗಾರ ಮಂತ್ರಿ ತುಮಣಿ ಅವ್ರದ್ದು ಹಯಕಿಂಗ್ ಪಹಕಟ ಅಡುಗರ್ಲತೇನು ಗೀತಾಮಾತ್ಮ ಪೆಹದಿಲಿ ಏ ಕಡಿಮುಡಿಯೇ ಸಿದ್ಧ ವೆಚ್ಚ ಏ ದಾಟವನ ಸಂಶೋಧನೆ ಕರ್ನಕೊಟ ಯಂ ಅಡುಪಾಡು ಎಲ್ಲಾದೇನು ಮೇ ಅಪಿಕರಪು ಅಡುಪಾಡು ಅನ್ನವೇ ಏ ಕಾಲೇ ಆಂಡು ಕರಪು ಯಾಕರಪು ಅಡುಪಾಡುವ ಏ ಅಡುಪಾಡುವಟ ಅನುವ ಅಸುವ ಬಿ ದೆಕವಗಾಂತಿಯ ಮಮ ಹಿತನ ಆಕಾರೇಟ ಅಸು ತುನ ಆಯನ್ನ ವಗಂತಿಯೇ ವಸರ ಹಯಕಟ ನೊವಡಿ ಕಾಲೆ ಅಕ್ಕಿಯನಕ ವಸರ ಪಹಕಟ ನೊವಡಿ ಕೇಳ ವಿನಶ್ವೀಮ ಕರ್ಲನೆ ಅನಿತ್ಯವ ಕರಾಟ ಏಹಿಂದ ತಮಾಯಿ ಗರು ಜನಾಧಿಪತ್ಯುಮ ಪೆರೇದ ಪಾರ್ಲಿಮೆಂಟ್ ಯೋಜನಾ ವಾಕ್ಯ ತ್ರಿಪತ್ಕರ ಏಕ ವಿನಶ್ಕರ್ಲ ವಸರ ಪಹಕಟ ಸೀಮಾ ಕರ್ಲ ಮೇತಿಯನ ಸಂಪೂರ್ಣ ವ್ಯಾಕುಲತ್ವೇನ ಅತಿಕರಣ ಉಣಕೇನಿ ಏಕೆ ಮುಖದ ಅದಾಸ್ಕರನ್ ಏಕೆ ಅದಾಸ್ಕರನ್ನೆ ಅಪಿ ಮೇ ಕಾಲೇ ತುಳ ಚಂದೇಟ ಆಯುತು ಈಕೇನಿ ಏನಂಗ್ ಹಿಟಪು ಜನಾಧಿಪತ್ಯಮಾಗಿ ದೂರ ಕಾಲೆಯ ಅವರದು ಪಹಾಯ್ ಈಟ ವಡಾ ವಡಿಕರನ್ನದ್ ಬ್ಯಾ ಅಡುಗರನ್ನದ್ ಬ್ಯಾ ಹೇಮನ ಅತ್ತಾಂಗ್ ಹಿಟಪು ಜನಾಧಿಪತಿ ಗರು ಜೋಟಾಬೇ ರಾಜಪಕ್ಷ ಮೆದಿತುಮ ಮೇರಟ ಪಾಲನೆ ಕರ್ಲ ಯಾಮ್ ಕೃಷಿ ಅವಸ್ಥಾವಕತಿ ಮೇರಟೇ ಜನತಾವಗೆ ಜೀವಿತ ಒಲಟ ಹಾನಿ ಸಿದ್ಧವಾಯ ಕೇಳ ಹಿತುನು ಅವಸ್ಥಾವೇದಿ ಆಯುಧ ಗಣ್ಯ ನೆತುವ ಜನತಾವಟ ಮೆರಬಲೆ ಯೋಧನ್ಯ ನೆತುವ ನಿಧಾಸೆ ಬಲೆ ಆತರ್ಲಗಿಯ ಏಮನಂಗ್ ತಿಬುಲನ ಏ ಕಾಲೆ ಚಂದಗಡೆ ಅನ್ನ ಏಮ ಅಂಡ ಬೇ ಅಯ್ಯೇ ಅಪೇ ವ್ಯವಸ್ಥಾವೇ ಕೇನವ ಏ ದೂರ ಕಾಲೆ ಅವ್ರದು ಪಹ ಸೀಮಾ ಸಂಪೂರ್ಣ ಇದುರಿಯಟ ಯಾಯುತು ಚಂದ ತ್ಯಾನ್ನ ಪುಲುವಂ ಬೆಣ್ಣೆ ಮಾಸ ವಡಿಮ ಉಣೋ ಏ ದೂರ ಕಾಲೆ ಕುತ್ತುವೆನ್ನಟ ಪೆರ ಮಾಸ ದೇಹಗಟ ಪೆರ ಸಹ ಮಾಸ ಏಕಕಟ ಪಶುವ ಏಮನುಷ ಕಿಸಿಮ ಶಕಯತ್ಯಾಗ ಅನ್ನಟ ಬೇ ಮೇರಟೆ ಜನಾಧಿಪತಿ ವರಣೆಯ ಅನಿವಾರ್ಯಂ ಸೆಪ್ಟೆಂಬರ್ ಮಾಸೇ ದಾ ಹತಾಯ್ ಅಕ್ಟೋಬರ್ ಮಾಸೆ ದಾ ಹತಾಯ್ ತಿಯನ ದವಸಕ ತಿಬಿಯ ಯುತುಯ್ ಬೋವಿಟ ಪಶ್ವನಿ ಸೆನಸುರಾದ ಅಕ್ಟೋಬರ್ ಮಾಸೇ ಎಮನತ್ತಾನ್ ದೊಲಸ್ವನ ಸೆನಸುರಾದ ಅಕ್ಟೋಬರ್ ಮಾಸೆ ಮೇ ಚಾಂದೆ ತಿಯನೋ ಏಕ ಕಿಸಿ ಸೇತ್ಮ ಪ್ರಮಾದಕರ ನಟ ಅಪಿಟ ಹೇತು ಆಗ್ನೆ ಅಯ್ಯೇ ಜನಾಧಿಪತ್ಯಮ ಪಶುಗೆ ಅವರುದು ದೇಕೆ ಮಮ್ಮ ಇದಿರಿಯಟ ಇಲ್ಲ ಕಿಯನ್ನ ಕರಪು ಕಾರ್ಯ ತುಲ ಎತುಮಾಟ ರಟ ಇದಿರಿಯಟ ಯಾಮೆ ಹಕಿಯಾವ ತಿಯನೋ ಪ್ರಗತಿ ವಾರ್ತಾವ ತಿನ್ನುವ ರಿಪೋರ್ಟ್ ಕಾರ್ಡ್ ಎಗ ತಿನ್ನುವ ಏ ರಿಪೋರ್ಟ್ ಕಾರ್ಡ್ ಎಗ ಜನತಾವ ಇದಿರಿಯಟ ದಾಲ ಏ ರಿಪೋರ್ಟ್ ಕಾರ್ಡ್ ಎಗಟ ಅನುವ ಏಕ ಹರಿಯಟ ಸಿದ್ಧವಿಲ್ಲ ಅನ್ನತ್ತ ಜನತಾವ ತೀರಣೇ ಕರಾಯ್ ಹೆಬಾಯ್ ಜನತಾವಗೆ ಮತೇಟ ವಿರುದ್ಧವ ಎಕ್ಕ ದವಸಕ್ವತ್ ವಡಿಯಂಗ್ ಇನ್ನ ಮೇ ರಜೇಟವತ್ ಜನಾಧಿಪತ್ಯ ಮಾಟವತ್ ಅಪಿ ಕಾಟವತ್ ಅವಶ್ಯತಾವ ಯಾಕೆ ನಾಯಕೀನೇಕ ಇದಿರಿಪತ್ ಕರನ್ನ ಟೋಣೆ ಇಂದ ಮೇಕ ಮವಾಗತ್ತ ಮನಸ್ಕಾತೆಯ ಚಂದಟ ಭಯ ಹಿಂದ ಮೇ ವ್ಯಾಕುಳತ್ಯ ಕತಿಕರ್ಲ ರಜೆ ಮಿಸಿ ಮೇ ಗಿನಿಯನ ಸಂವರ್ಧನ ವಡಪಿಲುವ ಕಕುಲೆಂಗದಿನ್ನಟ ಕರನ್ ಉತ್ಸಾಹ ಯಾಕ ಮಿಸಕ ಕಿಶಿಸೇತ್ಮ ಮೇಕ ತುಲ ಅಪಿ ರಜೆಯಕ್ ವಶೇನ್ ಕಿಶಿಮ ಅವಸ್ಥಾವಕ ಚಂದ್ಯಾಕ್ ಕಲ್ದೀಮ ಕಲ್ದವೀಮ ಸಂದಹ
කිසිසේත්ම කිසිම අදහසකුත් නැහැ. ඡන්දෙට අපි සූදානම් වෙලා ඉන්නෝ. ඒ ඡන්දෙට මුහුණ දෙන්න ජනාධිපතිතුමා අපි ඉල්ලා සිටිනවා එතුමා තවදුරටත් ඉදිරිපත් විය යුතුයි කියන එක. කරු මන්ත්‍රීතුමනි 2019 වර්ෂයේදී හිටපු ගරු ජනාධිපතිතුමා ඉල්ලීමක් ඉදිරිපත් කළා ශ්‍රේෂ්ඨ අධිකරණයට. අවුරුදු 6-5ට අඩු කරාට පස්සේ අන්තිම 5 යනකොට එතුමාට මේක දාලා යන්න බෑ වගේ හිතුණා. හිතලා එතුමා ශ්‍රේෂ්ඨ අධිකරණයට ඉල්ලීමක් කරා. ඇත්ත වශයෙන්ම මට තියෙන්නේ අවුරුදු 5ක්ද 6ක්ද කියලා. එහිදී අපේ පක්ෂය පොදුජන පෙරමුණ අධිකරණයට ගියා. මම හිතනවා මම ඉදිරිපත් මම මැදිහත් වෙලා ඒකට විරුද්ධව කරුණු කිව්වා. ශ්‍රේෂ්ඨ අධිකරණේ මම ඉදිරිපත් වුණේ ගරු ජීඑල් පීරිස් මැතිතුමාට එතුමා එවකට අපේ පක්ෂයේ සභාපතිතුමා. ඒකෙදී ශ්‍රේෂ්ඨ අධිකරණයේ දීර්ඝ වශයෙන් කරුණු සලකලා බලලා තා පැහැදිලිවම කිව්වා ගරු මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ කාලය අවුරුදු 5කට සීමා වෙනවායි කියන එක. එහෙමනම් ඒ එදාගත් තීරණයත් එක්ක ඊට වඩා එළියට යන්න විදියක් නැහැ. එම නිසා වැඩිම කාලය අවුරුදු 5යි. ඒ අවුරුදු 5 ඉවත් වෙනවා ඔක්තෝබර් 17 වෙනිදා වෙනකොට. ඒ කියන්නේ මාසයකට ඉස්සෙල්ලා නොවැම්බර් 17 තෝරගත්තේ. එයින්ද ඒට පෙර ඡන්දයක් අනිවාර්යයෙන්ම තියන්නට ඕන. ඒ ඡන්දය තියෙනවා. ඒ සඳහා අපි සූදානම් වෙමින් ඉන්නවයි කියන එක මේ අවස්ථාවේදී කියන්නට ඕන. ඇයි මේ ආණ්ඩුව හරි මේ ජනාධිපතිතුමා හරි ඡන්දයකට බය වෙන්නට ඕන? කිසිම හේතුවක් නැහැ. අපි මේ අවස්ථාවේදී ශ්‍රී ලංකාව සමහර වෙලාවට අපිට අමතක වුණාට අපි මතක් කරගන්නට ඕන එවකට තිබුණු ආර්ථික තත්ත්වය පිළිබඳව. අපේ භාණ්ඩාගාරයේ සම්පූර්ණ රිසර්ව් එක ඇමරිකානු ඩොලර් මිලියන 20කට බහැලා තිබුණා. ඒ කියන්නේ මිලියන 22ක් වන ජනතාවට එක පුද්ගලයෙකුට එක ඩොලරයකටත් වඩා අඩු ප්‍රමාණයක් තමයි රිසර්ව් එකක් හැටියට තිබුණේ. කොහොමද රටක් කරන්නේ? අමරිකානු මිලියන ඩොලර් 730කට LCR තිබුණා. සල්ලි ගෙවා ගන්න බැරුව තිබුණා බැංකුවලට. බැංකුවලින් LCR අරින එක නවත්තලා තිබුණේ. සල්ලි තිබුණත් LCR අරින්න විදියක් නැතුව තිබුණා. මොකද බැංකුවලින් ඒකට අවස්ථාව ලබා දුන්නේ නැති හින්දා. අපි අමතක වෙලා තෙල් පෝලින් තිබුණා දවස් 5ක්. ලංකාවේ තිබුණු සියලුම ඉන්ධන පෙරවුම් අසල 500ක් 600ක් ඉවත් වුණා. තෙල් පෝලින් තිබුණා දවස් 4-5කට තෙල් ගහ ගන්නට බෑ. අවාසනාවකට වගේ මිනිස්සු 4-5 දෙනෙක් ජීවිතක්ෂයට පත් වුණා. කොළඹ ගෙවල් වල සුපර් මාකට් වල ප්‍රථම වතාවට ඉතිහාසයේ දර මිටි විකුණන්න පටන් ගත්තා. අපිට බෙහෙත් ටික තිබුණේ නැහැ. අපිට පෝර ටික තිබුණේ නැහැ. කුකින් ගෑස් ටිකක් ගන්න මාස 2ක් පොලිමේ ඉන්න සිදු වුණා. එවන් වාතාවරණයක් තිස්සේ ඉන්නකොට ඩොලර එක රුපියල් 380-90කට ගියා. රිසර්ව් සම්පූර්ණයෙන්ම නැති වෙලා ගියා. උද්ධමනය අපිට පාලනය කරගන්න බැරි වෙලා උපරිම විදියට 74%කට ගියා. ඒ 2022 අප්‍රේල් මාසයේ තත්ත්වය අපි අද බලනවා. තත්ත්වය කල්පනා කරලා බලන්නට කියලා. උද්ධමනය 1.5%කට අඩු වෙලා තියෙනවා. රුපියල 125කින් ශක්තිමත් වෙලා තියෙනවා. 125කින් පෙර 400ට ගිය එක පෙර 300ට 305ට අඩු වෙලා තියෙනවා. ශ්‍රී ලංකා ඉතිහාසයේ ප්‍රාථමික ගිණුම අවුරුදු 6යි 70 අවුරුදු 1977 ඉඳලා අවුරුදු 76ක් තුල ප්‍රාථමික ගිණුම කියන්නේ රජයේ ආදායමයි වියදමයි පොලිය හා ණය අතෑරියම තියෙන වෙනස. ප්‍රාථමික ගිණුමෙහි සර්ප්ලස් එකක් 6 වතාවයි සිද්ධ වෙලා තියෙන්නේ. හැබැයි 2022 කඩාවැටි ආර්ථිකයේ සර්ප්ලස් එකක් 2023 වෙනකොට අපිට ගේන්න පුළුවන් වෙලා තියෙනවා. එහෙනම් අපි මොකද ඡන්දකට බය වෙන්නේ? මේක පේන්නේ නැත්තේ කුහක විදියට මේ දිහා බලන අය විතරයි. පැය 13ක් විදුලි බලය කපලා දාලා තිබුණා. විදුලි බලය පැය 13ක් කපලා දාලා තිබුණා. මේ රටේ මිලියන 22ක ජනතාවගේ ගෙවල් වල විදුලි බලය නැහැ. පාරේ හැමතැනම උද්ඝෝෂණ. ටුවරිස්ලා එන්නේ නැහැ.
ಮಾಸಗಳು ಜನವರಿ ಫೆಬ್ರವರಿ ಮಾರ್ತು ಮಾಸೆ ಲಕ್ಷಂ ಪಣಸ್ತಾ ಹಾಕಿದ್ರೆ ಆಪು ದೂರಿಸ್ಲ ಹತಲಿಸ್ತಾ ಹಾಕಡೆ ಬ್ಯಾಸ ಹಾಂ ಪೂರ್ಣ ಸಂಚಾರಕ ವ್ಯಾಪಾರ ಕಡಾವೆಟ್ಲ ತಿಬುಣ ಅದ ಮುಖದ ತತ್ವೆ ಯಾರು ಮಂತ್ರಿ ತುಮನಿ ಅದ ಸೀಲು ಪೋಲಿಂಗ್ ಅಪಿ ಇವತ್ ಕರ್ಲದೇನು ಪ್ಯಾ ವಿಷಯ ಹತ್ರ ವಿದ್ಯುಲಿ ಬಲೆ ಲಬಾದೇನು ಲಂಕಾ ಇತಿಹಾಸ ಮೆತೆಕ್ಕಾಪು ವೆಡಿಮ ಟೂರಿಸ್ಲ ಮೇ ಅವೃದ್ಧೇನು ಟೂರಿಸಂ ಮೇಕೆ ಅಂಬು ಕರ್ನ ಪುದಾಳೆ ಇತಾಮತ್ಮ ವೆಡಿ ಭಾಷೆಯನ್ನು ಅಪಿ ಅತಿಕರಿಗಿನ ತೀನು ಉಂಡಿಯಲ್ ಕ್ರಮೇಯ ಸಂಪೂರ್ಣ ಮೊಗೆ ಇವತ್ತೆಲ್ಲ ತೀನು ಲಂಕಾವೇ ಪ್ರೇಕ್ಷಣ ದೆದಾಸ್ ದಹ ಅಟ ದಹನಮೇ ವಿಶ್ವ ವಿಷಯಕ ವರ್ಷ ಸಮಾನ ಪ್ರಮಾಣ ಮೇ ಅವೃದ್ಧ ಕೂಡ ಅತಿಕರಿಗಿನ ತೀನು ಅಮೆರಿಕಾನು ಡಾಲರ್ ಮಿಲಿಯನ್ ವಿಶ್ವದ ತಿಬ್ಬನು ಅಪೇ ಸಂಚಿತೆಯ ಅಮೆರಿಕಾನು ಡಾಲರ್ ಬಿಲಿಯನ್ ಪಹಾಯ ದಶಮ ಹಾಯಗಡೆ ವಡಿಕರಲ ತೀನು ಪ್ರಾಥಮಿಕ ಗಿನುವ ಪ್ರಥಮ ವತಾವಟ ಅವ್ರದ್ದು ಹಾಯಗಡೆ ಪಾಸ್ಸೆ ಪ್ರಾಥಮಿಕ ಗಿನುವೆ ಹರ್ಯ ಕಟ್ಟಿ ಕರಗಿನ ದೇನು ಪಡಿ ಮೇ ಒಕ್ಕಮ ಸಿದ್ಧಿ ದಿಯದ್ದಿ ಗಿಯ ಅವೃದ್ಧ ಸೀಲಮ ದಿನಾಗೆ ಪಡಿಯ ರೂಪಾಯಿ ದಹದಾಗಿ ಮಡಿಕರಲ ದೀಲದೇನು ಸೀಲಮ ಪ್ರಶ್ನೆ ದಿಯದ್ದಿ ಗುರುವರುಂಗೆ ತಿಬ್ಬನು ವೆಟು ವಿಷಮತಾ ದಿದಾಸ್ ವಿಸಿದೇಕ ವರ್ಷೇದಿ ಅಪಿ ಇವತ್ ಕರಲ ದೀಲದೇನು ಮೇ ಒಕ್ಕಮ ತಿಬ್ಬನು ದಯಾ ತೆಕ್ಕ ಜಾತ್ಯಂತರ ವಶೇನ ಅಪಿ ಯಾನಯಾನ ತನ್ನ ಮಿಲಿಸುವಾನ್ನೆ ಮೆಚ್ಚರ ಕೆಟಿಕಾಲೇಕದಿ ಕಡಾವಡಿ ಆರ್ಥಿಕ ಗುಣಗಾಗತ್ತೆ ಕೋಮದಗೆ ಏನಕ್ಕೆ ಏ ಹಿಂದ ತಮಾಯ್ ಮಟ ಮತಕಾಯ್ ಜಿಲಾನಿ ಅಗ್ರಾಮಾತ್ಯ ತುಮ ಇಂಟರಿಮ್ ಪ್ರೈಮ್ ಮಿನಿಸ್ಟರ್ ಆಫ್ ಪಾಕಿಸ್ತಾನ್ ಕ್ಯೂವಾ ಅಪೇ ಲಂಕಾವೇ ಮಹಾಬ್ಯಾಂಕ್ ಸಹ ಬಾಂಡಾಗಾರೆ ನಿಲದಾರಿ ಇನ್ನು ಉಂಟ ಯಾವಣ್ಣ ಕೇಳ ಔಗ್ಯ ಆರ್ಥಿಕ ಸಂಬಂಧೇನ್ ದೇವತ ಕುಟುಂಬ ಉಪದಿಸ್ಕಾನ್ ಬಾಂಗ್ಲಾದೇಶೇ ಗರು ಅಗ್ರಾಮಾತ್ಯ ತುಮಿಯ ಮಮ ಇದಿರೇ ದಿಗಿ ಅವೃದ್ಧೆ ಸೆಪ್ಟೆಂಬರ್ ಮಾಸೇದಿ ಮೇರಾಟ ಜನಾಧಿಪತ್ಯ ಮತ್ತೆ ಕಥಾಕರಕ್ಕೆ ನಿನ್ನ ಕೊಟ್ಟ ಕ್ಯೂ ಆನರಬಲ್ ಪ್ರೆಸಿಡೆಂಟ್ ವೆನ್ ಐ ಗೇವ್ ಯು $200 million $200 ಆಸ್ ಅ ಲೋನ್ ದೇರ್ ವಾಸ್ ಸೋ ಮೆನಿ ಪೀಪಲ್ ಹೂ ಟೋಲ್ ಮೀ ನಾಟ್ ಟು ಗಿವ್ ದಿಸ್ ಬಿಕಾಸ್ ವಿ ಕ್ಯಾನ್ ಅಫೋರ್ಡ್ ದಿಸ್ ಅಂಡ್ ಶ್ರೀಲಂಕಾ ಕ್ಯಾನಾಟ್ ಪೇ ಇಟ್ ಬಟ್ ಐ ವಾಂಟೆಡ್ ಟು ಹೆಲ್ಪ್ ಶ್ರೀಲಂಕಾ ಬಿಕಾಸ್ ದಿಸ್ ಇಸ್ ದ ಫಸ್ಟ್ ಟೈಮ್ ಶ್ರೀಲಂಕಾ ಹ್ಯಾಡ್ ಆಸ್ಕ್ ಸಮಥಿಂಗ್ ಸೀರಿಯಸ್ ಫ್ರಮ್ ಅಸ್ ಬಟ್ ಟು ಮೈ ಕ್ರೆಡಿಟ್ ಆನರಬಲ್ ಪ್ರೆಸಿಡೆಂಟ್ ಐ ವಾಸ್ ಪ್ರೂವನ್ ರೈಟ್ ಎವ್ರಿವನ್ ಎಲ್ಸ್ ವಾಸ್ ಪ್ರೂವನ್ ರಾಂಗ್ ನಾಟ್ ಓನ್ಲಿ ಯು ರಿಟರ್ನ್ ದ $200 million ಯು ಗೇವ್ ಅವರ್ $200 million ವಿತ್ ಇಂಟ್ರೆಸ್ಟ್ ಆಲ್ಸೋ ಅಂಡ್ ಯು ಹ್ಯಾವ್ ಬ್ರಾಟ್ ಡೌನ್ ದ ಇನ್ಫ್ಲೇಷನ್ ಫ್ರಮ್ 70% ಟು 1.5% ದಿಸ್ ಈಸ್ ಅ ಮ್ಯಾಜಿಕ್ ಹೌ ಡಿಡ್ ಯು ಮೇಕ್ ಇಟ್ ಇದು ಹೇಮತಮಾಯ್ ಲೋಕೆ ಅಪಿಧ್ಯಾ ಬಲಾನ್ ಲೋಕೆ ಅಪಿಧ್ಯಾ ಬಲಾನ್ ಹೇಮಾಯ್ ಇರಾನ್ ಏಟ ಅಪಿಟ ಅವೃದ್ಧ ದಹ ತುನಕಟ ಗೆವಾಗಂಡ ಬ್ಯಾರಿಯೋ ಹಿಡಿಯ ಅಮೆರಿಕಾನು ಬಿಲಿಯನ್ ಡಾಲರ್ ಮಿಲಿಯನ್ ತುನ್ಸಿಯಕ ಪ್ರಮಾಣ ಗೆ ಅವೃದ್ಧಿ ಆಗೋಸ್ಟ್ ಮಾಸ ಏನಿಲ್ಲ ಮಾಸಕಟ ಅಪಿ ಅಮೆರಿಕಾನು ಡಾಲರ್ ಅವಮೋಷಿಯನ್ ಮಿಲಿಯನ್ ಪಹಾಕ್ ಗೆವನೋ ಇಟ ಸಮಾನ ಏವೆನುವಟ ಅಪಿ ತೇ ಉಂಟ ಅಪನಾನೇಕರಣ ಪೌಗ್ಯ ಕಾಲೇತುಲ ಅಪಿ ನಾಯಕ ಎವ್ವೆನ ಆಗಿಲಕೇನೋ ನಾಯಕ ಎವ್ವೆನ ಅತ್ತೆ ತೋರಾಗತ್ತ ನಾಯ ಹ್ಯಾಬಾಯ್ IMF ಕಡೆಗೆ ವಂಡೋಣ ಪ್ರಮಾಣ ವರ್ಲ್ಡ್ ಬ್ಯಾಂಕ್ ಕಡೆಗೆ ವಂಡೋಣ ಪ್ರಮಾಣ ADB ಕಡೆಗೆ ಎಂಡೋಣ ಪ್ರಮಾಣ AIIB ಕಡೆಗೆ ವಂಡೋಣ ಪ್ರಮಾಣ ಬಿಲಿಯನ್ ದೇಕಡೆ ವ್ಯಾಡಿ ಅಮೆರಿಕಾನು ಡಾಲರ್ ಅಪಿಗೆ ಒಲದೀನು ಏಹಾ ಸಮಾನೋಮ ಕರು ಮಂತ್ರಿ ತುಮನಿ ಇಂಡಿಯಾವೇ ಕ್ರೆಡಿಟ್ ಲೈನ್ಗೆ ಆಪಸು ಕಿವಿಯುತ್ತು ಮುದಲ್ ಅಪಿಗೆ ಒಲತೀನೋ ಮೇ ಪಲವಿನ ಕಾರ್ತೋರೆ ವಿತರಕ್ ಅಮೆರಿಕಾನು ಡಾಲರ್ ದೇಶೀಯ ವಿಶಿಪಹಾಕ್ ಇದು ಮೇವೆನಿದೇ ಕರಪು ಆಯ ಐ ಚಂದಗಡ ಭಯವೇನೆ ಮೆಚ್ಚರ ಕಾಲ ಕಟ್ಲವಟ್ಲ ತಿಬುಣು ಆರ್ಥಿಕ ಅಪಿ ಗೊಡನೆಗೆಲ ಅಶ್ವಾಸ ಅಪಿ ಲಭಾದೇನೋ ಪೌಲ್ ಮಿಲಿಯನ ದೆಗಕಡ ಇಸರ ಗಿಯ ದೀಪು ಪ್ರಮಾಣೇಡ ವಡ ಜನ ಸಾವಿ ಐದ ಪಾಸೆ ತಮೂರ್ತಿ ದೆದಾಸ್ ಪಾನ್ಸಿಯ ತುನ್ಸಿಯ ದುನ್ನ ದನ್ ತುನ್ಗುಣೆ ಹಾಕ್ಲ ಬಾದೇನೋ ಮಿನಿಸ್ಸುಂಟೆ ಕಾಮಂತಗಣೆ ಲಕ್ಷ ದೆಗಕ ಲಕ್ಷ ವಿಶ್ವಕ ಮೇಲಟೇ ಜನತಾವಟ ಹೆಮದಾಮಗೆ ಇಲ್ಲ ತಮಂಗೆ ಲೈಸನ್ನಕ ಮೆಲೋದೆ ಅಕ್ಕರ ಗಂಡಬೇ ಲೋನ್ ನೆಗ ಗಂಡಬೇ ಬುದುಮಾಗೆ ಡಿಸ್ಟ್ರಿಕ್ಟ್ ಓಣ ತರ ಮಿನಿಸ್ಟ್ರಿ ಇನ್ನೂ ಐತಿ ಲೋನ್ ನೆಗ ಗಂಡಬೇ ಇಲ್ಲ ಇದರ ವೆಂದಲ ಬೇಟೆ ಎನ್ನಟ ಓಣ ಪ್ರಾದೇಶಿಕ ಲೇಖನ್ ತುಮಗೆ ಕಾರ್ಯಾಲಯ ನಿಲದಾರಿ ಇಂಟ ಉಗಸಗ್ ಗಂಡಬೇ ದೀವನಗರ ಗಂಡಬೇ ಹೆಬೈ ಪ್ರಥಮ ವತಾವಟ ಇತಿಹಾಸ ಏ ಚೀನೇ ವೆಚ್ಚ ವಿಪರ್ಯಾಸೆ ಬಗ್ಗೆ ಲಂಕಾವೇ ಮಹಾ ವಿಶಾಲ ವಿಪ್ಲವ ಯಾಕೆ ಅತಿ ಕರಲ
ඓතිකාරයන්ට තමන්ගේ දේපල සම්පූර්ණ අයිතිය ලබා දෙන්නට අපි තීරණය කරලා තියෙනවා. ඉතින් එහෙම කරපු අය මොකටද ඡන්දකට බාවෙන්නේ? පෝලිං ඉවත් කරා නම්, සංචාරක කර්මාන්තය ලගානිටියෝ නම්, ඩොලර් එක පරිපාලනය කරා නම්, විදේශ රටවල රැකියා උත්පාදනය කරා නම්, ලැබිච්ච සම්පූර්ණ රෙමිටන්ස් ටික ලංකාවට ලබා ගන්නට අපිට කටයුතු කරන්න හැකියාව ලැබුණා නම්, සම්පූර්ණ සංචිතය වැඩි කරගන්න පුළුවන් වුණා නම්, 74%කට ගිය ඉන්ෆ්ලේෂන් එක 1.5%කට අඩු කරගන්නට පුළුවන් වුණා නම්, ජනතාව ඉදිරියේ කියන්නට අපිට හොඳ කතාවක් තියෙනවා. ඡන්දකට මූණ දෙන්නට අපිට හොඳ වෙලාවක් මේක. ජනතාවගේ අභිලාෂයන්, ඔබේ අභිලාෂයන් එක බටලව ගන්න එපා. ජනතාව විපක්ෂයේ තරම් කුවක නැහැ. ජනතාව මේව දිහා බලන්නේ හොඳ හැකින්. ජනතාව බලනවා තව පෞගිය අවුරුදු දෙක තුල අපිට එපා වෙච්ච මේ රට, අපි දාලා ගිය රටට මිනිස්සු ආපසු වෙනවා. එහෙනම් මේකට නායකත්වය දුන්නේ කවුද? මේ අවස්ථාවේදී මේ අභියෝගය බාරගත්තේ කවුද? තමන්ගේ දේශපාලන අනාගතය උගතට තියලා මේ අභියෝග වලට බාරගන්න කැමති වුණු නායකයන්ව ජනතාව විතරම් ලේසියෙන් අමතක කරලා දාන්නේ නැහැ. අපි පොදු ජන එක්සත් පෙරමුණේ 2010දී කිව්ව එකම කතාව, 2009දී කරු මහින්ද රාජපක්ෂ මැතිතුමා මේ යුද්ධය ඉවර කරාම 2010දී එතුමාව එලවන්න විශාල ව්‍යාපාරයක් ගොඩනැගුවා. නමුත් මේ රටේ මිනිස්සු එක දෙයක් කිව්වා, අපි කෘතගුණ සලකනවායි කියලා එතුමාව තවදුරටත් පත් කරා. එහෙමනම් මේ කඩාවැටිච්ච ආර්ථිකය ගොඩනැගපු නායකයාට මේ වෙලාවේදී කෘතගුණ සලකන්නට මේ රටේ ජනතාව බලාගෙන ඉන්නවායි කියන එක පිළිබඳව මට නම් කිසිම අවිශ්වාසයක් නැහැ. පොදුජන පෙරමුණ හැටියට අපි මුගක් අවස්ථාවලදී අපිට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ කෙනෙහිලිකම් කරනකොට අපිට සිද්ධ වුණා පක්ෂය දාලා යන්න. අපි අලුත් පක්ෂයක් ඇති කරා. ඒ පක්ෂයත් එක්ක අපි මාස 6කින් ජයග්‍රහණත් කරගෙන අවුරුදු දෙකක් යන්න ඉස්සෙල්ලා මේ රටේ ජනාධිපතිවරයා තේරපත් කරගන්නටත් අපිට හැකියාව ලැබුණා. හැබැයි ඉදිරියට යනකොට අපිට තේරුණා කඩාවැටිච්ච අපි බලාපොරොත්තු නොවිච්ච විදියට කොවිඩ් වදුර එනකොට, යුක්‍රේන රෂ්‍යානු යුද්ධය හේතු කොටගෙන බඩු මිල ඉහළ යනකොට, අපේ සංචාරක ව්‍යාපාරයේ කඩාවැටෙනකොට අපිට මේක පාලනය කරගන්න බැරිවි මහා ආර්ථික දරිද්‍රතාවයකට පත් වුණා. හැබැයි මේක අවුරුදු දෙක ක්‍රියාවක් නෙමෙයි කියන එක අපි තේරුම් ගන්නට ඕන. මේක අවුරුදු 75ක් තිස්සේ ලංකාව බොරු පොරොන්දු දීලා ඡන්දකදී හැමදේම ලබා දෙනවායි කියලා පොරොන්දු වෙලා දරා ගන්න බැරි මහ විශාල පබ්ලික් සර්විස් එකක් හදලා ඒ මිනිසුන්ට ගෙවන්නත් නැ, අපිට ගෙවා ගන්න හැකියාවකුත් නැති තැනකට බස් කරලා හැමදේම නිකම් දීලා ආර්ථිකය කඩාවැට්ටීමේ ප්‍රතිඵලය අග්නිඵලය තමයි 2022 ඇති වුණේ. හැබැයි එදායින් පස්සේ අපිට සිද්ධ වුණා අමාරු තීන්දුව తీරන ගන්න. ඒ අමාරු තීන්දුව తీරන කියලා කියන්නේ IMF එකත් එක්ක සාකච්ඡා කරලා ආර්ථිකය ගොඩනගලා සංචිත ටික ගොඩනගලා දුප්පත් මිනිස්සු ටික බලාගෙන ඔවුන්ට අස්වැසුම දීලා ඔවුන්ගේ ඉඩකඩම් ටික ඔවුන්ට දීලා කොළඹ නාගරික පැලැන්තියේ ඉන්න අයගේ ෆ්ලැෂ් ටික ඔවුන්ට ලබා දීලා ඔවුන් තවදුරටත් මාසික රෙන්ට් එක ගෙවන එක නවත්තලා ඉතින් මෙහෙම කරපු රජයක් අපි අයි බය වෙන්නේ ඡන්දකට. ඡන්දකට බය වෙන්න කිසිම හේතුවක් නැහැ. එම නිසා මම හිතනවා මේ ඡන්දෙදී අපි රජයක් හැටියට ශක්තිමත්ව මුණ දෙනවා. පොදු ජන එක්සත් පෙරමුණ හැටියට අපි 22 වර්ෂයේදී රටගෙන ඉදලා අඩියක් පස්සට අරගෙන ජනාධිපතිතුමාට ඒ වෙලාවේ ආර්ථිකය කළමනාකරණය කිරීම සඳහා තිබුණු හැකියාව හා ඔහුගේ ධෛර්යය හින්දා අපි ඔහුට බාර දුන්නා. බාර දීලා අපිට පුළුවන් සම්පූර්ණ සහයෝගය එතුමාට ලබා දුන්නා. පක්ෂයක් වෙන ලෙස ඊයේ වෙනකන් වුණා අපි සම්පූර්ණයෙන්ම අදත් සියලුම පනත් වලට සන්දේ දීලා එතුමාගේ ගමන් මගට අපි ආශිර්වාදයක් වුණා. මම හිතනවා ඉදිරියටත් අපි ඒ ගමන එකට ගිහිල්ලා නැවත යලි නොවැටෙන ශක්තිමත් ආර්ථිකයක් ගොඩනගා ගැනීම සඳහා අඩිතාලම සකස් කරගෙන ඉන්නවා. අර මන්ත්‍රීතුමනි,
ඒ සතියේ මම හිටියේ ජපානයේ විදේශ අමාත්‍යතුමියගේ ඉල්ලීමක් පිට ජපානයට ගිහින්. තාමත් සාර්ථක සාකච්ඡා රාශියක් අපිට කරන්න පුළුවන් වුණා. ජපාන රජය අපිට ඉතාමත්ම ඉහළින් සුබ පැතුවා. මේ තිබුණු තත්ත්වය තුළ මේ ආර්ථිකය මෙතරම් ඉක්මන් කාලයක් තුළ යළි ගොඩනගන්නට ඒ ශක්තිය තිබීම පිළිබඳ ඔවුන් පොරොන්දු වුණා. ඉතාමත්ම ඉක්මනින් නවත්තල තියෙන සියලුම ව්‍යාපෘති 12 නැවත ආරම්භ කරනවායි කියලා. ඊය වෙනකොටම ජයිකාවේ නියෝජිතයෝ ඇවිල්ලා අපේ කරුණිමාල් ශිරිපාද සිල්වා ඇමතුමා හම්බ වෙලා අර කටුනායක ගුවන් තොටුපළේ ඊළඟ පරියන්තය හදන වැඩ ආරම්භ කිරීම සඳහා සාකච්ඡා කරමින් පවතිනවා. මේ කරු කතානායකතුමනි, අපි මේ කළමනාකරණය කරපු හින්දා අපිට පුළුවන් වෙලා තියෙනවා මිනිස්සුන්ට පෙහෙන්න ඇති වුණාට අපේ සම්පූර්ණ ණය බර ණය ප්‍රතිව්‍යවගත නොකළා නම් දේශීය ණය ටික, විදේශීය රටවල්වලට තියෙන ණය ටික සහ විදේශීය බොන්ඩ් හෝල්ඩර්ස්ලට තියෙන ණය ටික සම්පූර්ණයෙන්ම කළමනාකරණය කරගෙන අවසාන වශයෙන් අපිට IMF ආයතනයේ ලබා දීලා තියෙන නිර්දේශ හා කොන්දේසි වලට යටත්ව ණය බර ඒ කළමනාකරණය නොකරගත්තා නම් ගෙවන ප්‍රමාණයෙන් ඇමරිකානු ඩොලර් බිලියන 17කට වඩා අඩු 17ක පමණ ප්‍රමාණයක් අඩු කරගන්නට හැකියාව ලැබී තියෙනවා. මේක ඇමරිකානු ඩොලර් 17ක් කියන කෙන සෙල්ලමක් නෙවෙයි. රටක ආදායමට, රටේ ණය බරට ශාල ජයග්‍රහණයක්. මම හිතන්නේ මේ රට මෙච්චර කල් වෙලා තියෙන්නේ ඕනෑම ප්‍රජාතන්ත්‍රවාදී රටක තියෙනවා මේ ප්‍රශ්නය. පක්ෂයක් වෙනස් වෙච්ච ගමන්, ආණ්ඩුවක් වෙනස් වෙච්ච ගමන්, මිනිස්සු වෙනස් වෙච්ච ගමන් මේ ප්‍රතිපත්ති වෙනස් කරලා අඩි දෙකක් ඉස්සරහට යනවා, අඩියක් පාපසට යනවා. අපි කොළඹට කොළඹ ෂී ජින්පින් ජනාධිපතිතුමාව ගෙන්නලා එතුමා චීනෙන් පිටත BRI ක්‍රමය තුල ගිහිල්ලා පෞද්ගලිකව එතුමාගේ දෑතින් ආරම්භ කරපු පළවෙනි ව්‍යාපෘතිය පෝච්චිරි ව්‍යාපාරය 2015 ආපු රජය එක නවත්තලා දාලා සම්පූර්ණ චීන ආයෝජන ටික නැති කරලා දැම්මා. ඊට පස්සේ ඒ රජය විසින් ඉතා හොඳින් කළමනා කරගෙන සාකච්ඡා කරගෙන ගිය ජපාන LRT එක අපි ඇවිල්ලා කිසිම හේතුවක් නැතුව, සාධාරණ හේතුවක් නැතුව තරම් නවත්තලා දැම්මා. මේවා පිළිබඳව ජනතාවට ඇත්තේ මහ පිළිකුලක්. අපි ඕනෑම දෙයක් කරනකොට රට ඉදිරියට දාන්නට ඕන පළවෙනි රට, දෙවෙනිව පක්ෂය, තුන්වෙනිව තමන්. හැබැයි අපේ සමහරු හැමදේම ඉස්සරහට දාන්නේ තමන්ව. තමන්ට ඕන විදියට පක්ෂය හැඩගස්ස ගන්න හදනවා, පක්ෂයට ඕන විදියට රට හැඩගස්ස ගන්නවා. අපිට එහෙම කරන්නට බෑ ගරු මන්ත්‍රීතුමනි. අපි රට ගැන හිතන්නට ඕන, රටට හොඩ විදියට පක්ෂය හැඩගැන්නට ඕන, රටට ඕන විදියට දේශපාලක්ෂය හැඩගැන්නට ඕන. එවන් ක්‍රමයක් අපි නිර්මාණය කරේ නැත්නම් නැවත නැවත හොද හොද මඩේ දාන්න තමයි අපි සිද්ධ වෙන්නේ. ගරු කතානායකතුමනි, ගරු මන්ත්‍රීතුමනි, සිංගප්පූරු වගේ ඉතා පොඩි රටක් පෞගේ අවුරුද්දේ 2021 අවුරුද්දේ ඔවුන් ලෝකෙට ඇමරිකානු ඩොලර් මිලියන බිලියන 879ක් එකක් දෙකක් නෙවෙයි 879ක් අපනයනය කරා. හැබැයි ලංකාව ඒ වගේ දහගුණයක් විතර විශාලයි, ඊට වඩා වැඩි ඉතිහාසයක් තියෙනවා. පෞගිය අවුරුද්දේදී අපිට අපනයනය කරන්න පුළුවන් වුණේ ඇමරිකානු ඩොලර් බිලියන 16යි. මොන ලැජ්ජාවක්ද! එයින්ද මම හිතනවා මෙම අපි හඳුනාගත්ත, අපි ඉදිරිපත් කරපු ඒ ක්‍රමවේදී ඉදිරියට යන්නට ඕන. ඒ සඳහා අපිට තව කාලයක් අවශ්‍යයි. යළි නොවැටෙන ආර්ථික පුනරුදයකට මේ රට තල්ලු කරන්නට ඕන. ඒ සඳහා අමාරු තීන්දුව තීරණ ගන්නට ඕන. ඒ තීන්දුව තීරණ ගන්නට හැමෝටම බෑ. ඒ තීන්දුව තීරණ වල ගන්න පුළුවන් වෙන්නේ සඳහා හැකියාව තියෙන්න ඕන, දැනුම තියෙන්න ඕන, දර්ශනය තියෙන්නට ඕන, ධෛර්යය තියෙන්නට ඕන. එවැනි නායකයෙක් තෝරා ගැනීම මේ රටේ ජනතාවගේ යුතුකම කියන එක මම නැවත වතාවක් මතක් කරන්නට ඕන. මොකද්ද මේ? ඔබතුමාට තව විනාඩි දෙකක් තියෙනවා. ඊට පස්සේ බලන්න දැන් මොකද්ද මේ වර්ජන රැල්ල? එයිද යන්නේ මේ ඡන්දයක් ඔන්න මෙන්න තියෙද්දි, මාස දෙකක් තියෙද්දි ඇයි මිනිසුන්ව බිත්තියට තල්ලු කරලා හේතු කරලා තමන්ගේ දේවල් සනාථ කරගන්න උත්සාහ කරන්නේ?
තමන්ගේ පක්ෂ ගැන තමන්ගේ ව්‍යාපාර ගැන තමන්ගේ ආණ්ඩු ගැන ඔච්චර විශ්වාසයක් තියෙනවනම් ඉන්නපෑ ඉවසගෙන තව මාස 3ක් ඉවසගෙන මේ අලුත් ආණ්ඩුව යටතේ මේකෙන් ඇති කරගන්න පුළුවන් කියන එක මේකෙන් පේන්නේ මොකද්ද ඔවුන් දන්නවා ඔවුන්ගේ රජයක් කවදාවත් පීටවන්නේ නැහැ කියලා එහෙනම් පිස්සු හැදලා වගේ හැමදේම වර්ජන රැල්ලක් ඇති කරගෙන මේ අවුරුදු රුපියල් 10000ක් වැඩි කරා මේ අවුරුද්දේ අප්‍රේල් මාසේ රුපියල් 10000ක් තව මොනවද වැඩි කරන්න කියන්නේ අස්සස්ම තුන් ගුණයක් වැඩි කරා පෝරසාන ආධාරය ලබා දුන්නා රට වටේම අපි එක දවසින් මම හිතන්නේ මුළු පෞගිය අවුරුදු තුනටම විපක්ෂය ඇති කරපු ස්මාර්ට්ෆෝන් ටික අපි පෙරේදා එක දවසේ මුළු ගාල්ල දිස්ත්‍රික්කයටම ලබා දුන්නා එවන් අතිවිශාල සංවර්ධනයකට අපි අඩිදාලම දාලා තියෙනවා එහෙනම් අපි ජනතාවගෙන් ඉල්ලන්නේ මේ වෘත්තීය සමිතිවල තාමත් අසාධාරණ අශීලාචාර ක්‍රමවේදයට අහුවෙනවද නැත්නම් අපිට අපේ වැඩ කටයුතු කරගෙන යන්නට අවස්ථාව ලබා දෙනවද ඔබට ඔබේ පක්ෂ ගැන විශ්වාස තියෙනවා නම් මේ පක්ෂවලට සම්බන්ධය තමයි වෘත්තීය සමිතියේ නායකයෝ කාලය අවසන් කරව යමතුමා ඉවසගෙන ඉන්නකෝ ඉවසගෙන ඉන්න බෑ කියලා කියන්නේ ඔබගේ රජය ඔබේ ඩයග්‍රාමයේ පිළිම කිසි විශ්වාසයක් නැහැ කියන එක මේ කාලය තුල අරගන්න ඕනේ කියන එක එම නිසා ගරු මන්ත්‍රීතුමනි කිසිම සැකයක් ඇති කරගන්නට එපා ලබන ව්‍යවස්ථාවේ තියෙන ආකාරයට බොහෝ විට ඔක්තෝබර් 5 වෙනිදා හෝ 12 වෙනිදා මේ රටේ ජනාධිපතිවරණය තියෙනවා ජනතාව තීරණය කරනවා ඊළඟ අවුරුදු 5ට කවුද වුම පාලනය කරන්නේ කියලා බොහොම සුදිගරු